ආයිබෝවන් හැමෝටම අද ඕගොල වෙල තියන්නේ පයිතන් සීරසගේ තුන්ගනි පිසෝට් එක මේකින් කියල දෙන්නේ කොහොමද කම්පියුටර කරන පිසේ කරරි විශවල් ස්ටඩියෝ ඩවලෝඩ් කරගෙන පයිතන් හරියටම ක්‍රියේට් කරගන්න කොහොමද කිය ඒනම් වැඩිකතා පහනතුව අපි අම්ම අපේ අද වීඩියෝ එකට Welcome home, sir. You need to pay attention to control the time today. With every passing hour, I remind you one. මුලින්ම ඔයා Google එකට ගිහිල්ලා ඒකේ VS Code download කියලා search කරන්න ඕන. ඊළඟට එන පළවෙනියට එනම link එකෙන් ඒක download කරගන්න පුළුවන්. ඒ link එක click කරාට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේකේ ඒගොල්ලෝ Windows වලට, Linux වලට, Mac OS වලට supply දෙනවා. අපිට ඕනේ Windows. මේ Windows එකේ තියෙනවා selection හතරක්. ඒකේ තියෙන මේ ඔයාගේ selection එක හොයන්න පුළුවන්. මෙතන 64 නැත්නම් 32 තියෙන්න පුළුවන්. ඔයාගේ මොකක්ද තියෙන කියලා අපිට හොයාගන්න ඔයා යන file explorer එකට ගිහිල්ලා this PC උඩ right click කරලා properties යන්න ඊළඟට ඔයා setting වලින් open වෙලා ඔයාගේ system type එකේ 64 bit කියලා පෙන්නනවා operating system එක. ඒ විදිහට ඔයා 64 select කරන්න. use installer කියන එක ඉස්සරහ. ඒක select කරාට පස්සේ ඔයාට මෙන්න මෙතන VS Code download වෙන හැටි පෙන්නනවා. දැන් මගේ PC එකේ VS Code download වෙලා ඉවරයි. එතකොට මේ වගේ interface එකක් එනවා. මම එක click කරාට පස්සේ මේ වගේ agreement එකක් තියෙනවා. අපි මේක accept කරන්න ඕනේ agreement එක. ඊළඟට මේක තියෙනවා VS install වෙන්න ඕන location එක ඒගොල්ලෝ හරි දෙනවා. මේක තියෙන සකස් කරලා තියෙන ලොකේෂන් එකම හොඳයි කියලා හිතන නිසා මම next යනවා. ඔයගොල්ලන්ට ඒක ඕනේ නැත්නම් browse ගිහිල්ලා ඕන ලොකේෂන් එක මෙතනින් select කරගන්න පුළුවන්. මට එහෙම ඕනේ නැති නිසා මම next දෙනවා. මෙතන තියෙන එයාගේ menu එකේ start menu එකේ shortcut key එකක් හදන්න පුළුවන්. ඒකට ඔයාට පුළුවන් මේ වගේ browser එකේ හදන්න. මට එහෙම ඕනේ නැති නිසා මම next දෙනවා. මෙතන තියෙනවා ඒගොල්ලෝ additional tasks ටිකක් මේ හැම එකම ටික් කරන් යන්න. next දෙන්න මේ තියෙන ඔයා කරපු ඒවට summary එක මේ summary එකට ඔයා පොඩ්ඩක් අවුල් නම් back ගිහිල්ලා ඒක හදන්න පුළුවන් මට මේ අවුල් නැති නිසා මම install කරනවා දැන් මෙහෙම interface එක බලා ගන්න පුළුවන් preparing install කියලා දැන් install වෙනවා Visual Studio හරි දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මෙතන launch Visual Studio කියන එක මෙහෙම ක්ලික් කරලා තියාගන්න. ඊළඟ finish දෙන්න. finish දීලා ඉවර වුණාට පස්සේ Chrome එකෙන් අයින් වෙන්න. අයින් වුණාට පස්සේ ඔයාට මේ වගේ Visual Studio එක open වෙවි. open වුණාට පස්සේ මෙතන මේ hello py කියලා තියෙන මම මේක කලින් ඩවුන්ලෝඩ් කරලා පස්සේ uninstall කරා. ඒක නිසා මම දැනට මේක අයින් කරනවා. ඊළඟට ඔයාලට මේ පැත්තේ icon පහක් බලා ගන්න පුළුවන්. ඒ icon එකේ යටම තියෙන icon එක තමයි extension කියලා කියන්නේ. සාමාන්‍යයෙන් අපි Visual Studio එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ අපි මේ කරන්නේ Python series එක නිසා අපි මේකෙදි කියන්නේ Python coding projects කරන හැටි. ඒකදී අපිට මේ extension ගියාට පස්සේ අපිට ඕන වෙන ඒවා තියෙනවා. ඒව තමයි Python project වලට ඕන එක. පළවෙනි එක තමයි Python. එතන extension වල එහෙම search කරාට පස්සේ ඒක එනවා. ඊළඟට මම මේක download කරගෙන තියෙන නිසා install කරගෙන තියෙන නිසා මට මෙහෙම පෙන්නනවා. ඊළඟට අපිට ඕන දැන් සාමාන්‍යයෙන් අපි Python code එක project එක code කරන්න යද්දී අපි දන්නවා සමහර code අපිට වැරදෙනවා. ඉන්නේ code වැරදෙන එක මේව කරගන්න අපිට පුළුවන් pylint කියලා option එක පාවිච්චි කරන්න. pylint spelling වැරදුනා pylint
කියන ඒකත් මම ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා ඒක මට පෙන්නනවා. ඊළඟට සාමාන්‍යයෙන් අපි කෝඩින් කරන්න යද්දී තනින් තනින් යටට එහෙම කරන්න බෑනේ. සාමාන්‍යයෙන් පිළිවෙලට එක තැනකට මාජින් එකට මේක කරලා කරන්න ඕන. එන්නේ ඒක නිසා අපිට ඕන වෙන auto pep 8 කියලා එකක්. auto pep 8. ඒකත් මම ඉන්ස්ටෝල් කරගෙන ඇත්තේ. ඔව් ඒකත් මම ඉන්ස්ටෝල් කරගෙන ඊළඟට අපිට ඕන වෙනවා දැන් අපි අන්තිම ප්‍රොජෙක්ට් එකක් හදලා සාමාන්‍යයෙන් Python වලින් ගේම් හදනවා, වෛරස් හදනවා, ඊළඟට ඒ වගේ තමයි කරන්නේ. රැන්සම් වෙයා වගේ වෛරස් හදන්නේ මේ වගේ වයි. ඊළඟට Python වලින් අපි දැන් මේ කෝඩ් එකක් හදලා රන් කරන්න ඕන. ඒක නිසා අපිට ඕන වෙනවා code runner කියන එක. ඒකත් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඒකත් මෙතන ඉන්ස්ටෝල් කරගන්න ඕගොල්ලෝ. හරි. දැන් අපි මේ ඔක්කොම කරලා ඉවරයි. අපි දැන් ෆයිල් වලට ගිහිල්ලා මම මෙතන අලුතෙන් එකක් හදලා තියෙනවා. ඒක නිසා ඒක අවුලන්නේ නැහැ. මම හැබැයි ඔයගොල්ලොත් එක්ක කරන නිසා මම new window දීලා මේක කට් කරමු. new window දීලා මම මෙතන open folder කියලා එකක් තියෙනවා. open folder ගියාට පස්සේ ඔයගොල්ලෝ desktop යන්න ඕනේ. desktop ගිහිල්ලා අලුතෙන් ෆයිල් එකක් මේ මම අර හදලා තියෙන එක. දැන් මේ අලුතෙන් කරන නිසා මම අලුතෙන් එකක් හදලා folder දෙන්න ඕනේ. ඒක මම හදනවා Python creations 2 කියලා. ඒක සිලෙක්ට් කරනවා. එම සිලෙක්ට් කරලා ඔයගොල්ලෝ මෙහෙම වෙනවා. මේක yes I trust the others කියලා දාන්න. ඊළඟට මේකෙදිත් මේ තියෙන ෆෝල්ඩර් එකේ එකක් ෆයිල් එකක් හදන්න ඕනේ. ෆෝල්ඩර් එක විතර හදලා මදි. ඒකේ ෆයිල් එකට දාන්න ඕනේ. දැන් මේක සාමාන්‍යයෙන් hello world තමයි මුලින්ම ගන්න කෝඩ් එක. අපි මේක එක්ස්ටෙන්ෂන් ගැන කෝඩින් ගැන ඔක්කොම ඊළඟ එපිසෝඩ් වලදී අපි කියලා දෙනවා. දැනට මේකේ hello py කියන කෝඩ් එක එන්ටර් කරන්න. එහෙම කරාට පස්සේ ඔයගොල්ලන්ට තව එකක් එක පෙන්නන්න තියෙනවා. ඔව්. ඊළඟ මෙතන තමයි කෝඩ් ප්‍රොසෙසින් එක. ඒක අපි ඊළඟ එපිසෝඩ් එකේදී කතා කරමු. එහෙම තමයි හරියටම Visual Studio download කරගන්න සහ ඒකට Python දාගන්න. ඒ වගේම තව එකක් තියෙනවා. ඒ තමයි අපි කොහොමද මේක ඕපන් කරගන්න විදිය. ඒක තමයි cmd command cmd කියලා search කරන්න search bar එකේ ඊළඟට ඒක ඕපන් කරගන්න. ඕපන් කරගත්තාට පස්සේ එතන code කියලා command එක ගහලා enter කරන්න. enter කරලා පස්සේ ඒත් ඔයාව ඕපන් වෙන්නේ Python නෙවෙයි Visual Studio එකෙන්මයි. හරි. එහෙනම් මම හිතනවා අද එපිසෝඩ් එක හොඳ එපිසෝඩ් එකක් වේවි කියලා. ඔයා මේකට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න, subscribe කරන්න, වීඩියෝ එක share කරන්න අනිත් අයට දැනගන්න. ඔයාලට මේ සම්බන්ධයෙන් මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඒක යටින් comment එකක් දාන්න. වීඩියෝ එකක් දාපු සමින් ඔයාගේ ගාවට ගන්න notification එක click කරලාම තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.